penne, fusilli, spaghetti, බොටල් වලට ඉතාලි භාෂාවෙන් කියන්නේ farfalle, shells වලට කියන්නේ conchie. ස්පූනි. ඔයා මට කියන්නේ නැතුව විභාගයකට පාඩම් කරනවද? නෑ ෆෝකෝ මම මේ පස්සේ shapes ඉගෙන ගන්නවා. අය ඔක්කොම පස්සේ නෙමෙයිද? ඔක්කොම පස්සේ තමයි ඒ වුණාට shapes වලට වෙනම නම් තියෙනවා. මේ ෆෝකෝ මේවට අමතරව තවත් shapes තියෙනවා. ඔයා search කරලා බලලා ඔක්කොම හොඳට පාඩම් කරගන්න. ඒ මොකටද? ඒ මොකටද කියන්නේ ඊට පස්සේ හදමු කිව්වට මම හදන්නේ නෑ shape එකේ නම මොකක්ද කියලා කියන්න ඕනේ. මොකක්? ඔව් මේක මගේ අවසාන තීරණය. මේ channel එක අලුතෙන් කෑම කියලා දෙනවා කිව්වට මට තියෙන කෑමත් නැතුව යනවා. එහෙනම් අද අපි කෑම එක හදන්න පටන් ගන්න කලින් මල් ළඟ මේ වෙලාවේ තියෙන පස්සේ shapes තුන ගැන ටිකක් කතා කරමු. අද අපි white sauce පස්සේ එක හදන්න පාවිච්චි කරන්නේ කවුරුත් වැඩිපුර මාසජන ප්‍රීම පස්සේ shape එකක්. මේකට අපි කියන්නේ penne කියලා. shape එක එකම වුණත් size එක එහෙම නැත්නම් ඉරි වැටිලා තියෙන ඉරි නැති වගේ විවිධ හේතු නිසා මේ වෙනන් තවත් වෙනස් වෙන වෙලාවල් තියෙනවා. මේ තමයි shells එහෙම නැත්නම් sea shells. මේකෙත් ලොකු පොඩි එක sizes තියෙනවා. මේ පැකට් එකේ ගහලා තිබ්බේ small shells කියලායි. දැන් අපි කතා කරන්නේ ස්පැගටි ගැන. මෙන්න මෙහෙම තමයි ඒක. මේකෙත් මේ කූරු සිහින් වෙන ප්‍රමාණය අනුව වෙනස් නම් කියනවා. මේ කූරු ඇතුලේ සිදුරු තියෙනකොට සිදුරු නැති වෙනකොට ඒ වගේත් නම් වෙනස් වෙනවා. එතකොට තියෙන එක වෙනසක් තමයි මේවා තැම්බෙන යන කාලය ටිකක් වෙනස් වෙන එක. මං හිතන විදිහට නම් මේවා අපේම කෑම වර්ග නොවන නිසා සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් දැක්කම මේ තියෙන shells, මේ තියෙන penne, මේ තියෙන spaghetti වගේ අඳුන ගන්න පුළුවන් ප්‍රමාණයේ දැනුමක් තිබුණම ඇති. සෝස් එකට ඕන වෙනවා බටර් මේස හැඳි 2යි, කිරි, ඒ කියන්නේ fresh milk කෝප් එකයි, පම්පිටි මේස හැඳි 2යි, ලුණු සහ ගම්මිරිස්. අනිත් ජාති තමයි ලුණු 50 grams, කැරට් 25 grams, ලීක්ස් 40 grams, තක්කාලි 30 grams, සැරස ගන්න parsley ටිකකුයි, කර්පිංච කොළ කීපෙකුයි. පොඩියට කපාගත්ත chicken 80 grams. පස්සා තඹනකොට සාමාන්‍යයෙන් මෙහෙම ගැඹුරු තියෙන ලොකු භාජනයක් තමයි පාවිච්චි කරන්න ඕනේ. මොකද තඹනකොට තියෙන size එකට වඩා ලොකු වෙනවා. දැන් මම මේකට වතුර දා ගන්නවා. සාමාන්‍යයෙන් 500 ග්‍රෑම් 100කට වතුර ලීටරයක් වගේ දාන්න කියලා තමයි කියන්නේ. ඊට පස්සේ ලුණු ටිකක් දා ගන්නවා. වතුර එක උතුරනකොට පස්සේ කප්ස් දෙකක් දානවා. 180 ග්‍රෑම්ස් තියෙනවා. ටිකක් කලවම් කරලා වහලා තියෙනවා. සාමාන්‍යයෙන් පස්සේ තඹනකොට ඇරලා තඹන්න කියලා තමයි කියන්නේ. පෙන වගේ උඩට ඇවිල්ලා හැමතැනම විසිරීලා යන එක වළක්වන්න, ඒ වගේම පස්සේ වැඩිපුර තඹන එක වළක්වන්න වගේ හේතු තමයි තියෙන්නේ. ඒත් මම නම් වහලා තමයි තඹන්නේ. ලොකු භාජනයක් ගත්තාම මෙහෙම උතුරන්න නොදී අපිට මේක හදාගන්න පුළුවන්. දැන් මම යන්නේ ඒ අතරේ chicken ටික හදාගන්න. තෙල් පොඩ්ඩක් දාලා ලුණු ගම්මිරිස් ටිකක් අත ගාපු chicken ටික මෙහෙම දාලා බැද ගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයට බෙද ගන්න පුළුවන්. මම මෙහෙම ටිකක් වැඩිපුර බෙදලා කැමති නිසා එහෙම හදාගත්තා. දැන් ඒකටම ලුණු ටික දාලා ටිකක් golden brown කලර් එකක් ආවට පස්සේ carrot leeks, කරපිංචා මේවත් දාගන්නවා.
තෙල් අමුතුවෙන් දැම්මේ නැහැ. තෙල් අඩුවෙන් පාවිච්චි කරන එක හොඳ නිසා. සෝස් එක එහෙම දාන නිසා පස්සේකට හොඳ තෙතමනයක් එන නිසා මේ එළවලු ටිකක් වියලිව තිබුණාට කමක් නැහැ. ලුණු ගම්බිරිස් දාලා අන්තිමට තක්කලි දාගන්නවා. දැන් මේ ටිකත් මෙහෙම අයින් කරගන්නවා. දැන් මම මේ විනාඩි 5කින් විතර පස්සේ එක බලපු වෙලාව තමයි ඔයාලා දකින්නේ. තවම ටිකක් මදි වගේ. සාමාන්‍යයෙන් penne කියන ෂේප් එක තැම්බෙන්න විනාඩි 10 ඉඳන් 13 වෙනකම් වගේ කාලයක් යනවා කියලා තමයි කියන්නේ. හැබැයි මෙහෙම වහලා තම්බනකොට මට විනාඩි 7ක් වගේ තමයි යන්නේ. දැන් මම ආයෙත් බලනවා. කටේ චුට්ටක් අන්තිමට කුඩු වගේ මේක කාපුවාම ඉතුරු වෙන වගේ වෙලාවට මම මේක ඕෆ් කරලා තියෙනවා. එතකොට ඉතුරු ටික ඉබේම හරියනවා. හැමදේම බැදපු පෑන් එකටම තමයි මම මේ බටර් මේස හැඳි දෙක දාගන්නේ. මේක දිය වුණාම පාන් පිටි මේස හැඳි දෙක දාලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ කිරි ටික ටික දාලා මේ කෑලි හොඳට පොඩි වෙන විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් ලුණු ගම්මිරිස් ටිකක් දානවා. දැන් එළවලු ටික දාලා චිකන් ටිකක් දාගන්නවා. දැන් පස්ස ටික පෙරලා මේකට දාගන්නවා. මේ වැඩ දෙකම එකට කරගෙන ගියාම කලින් පෙරලා අයින් කරලා තියන්නේ නැති නිසා මේක ඇලෙන්නේ නැහැ. අනිත් එක සෝස් එක හදිසියේ ටිකක් උකු වැඩි වුණත් බය වෙන්න ඕනේ නැහැ. මේ පැස්ස තඹපුව වතුරම රස්නෙන් චුට්ටක් මේකට එකතු කරගන්න. එතකොට අවශ්‍ය පදම එනවා. මට උකු ප්‍රමාණය ඇති නිසා මම ලිප වහලා තමයි මේ වෙලාවේ තියෙන්නේ. තඹගත්ත පස්ස වලින් භාගයක් තමයි මම මේකට දාගත්තේ. ඔයාලට සෝස් එකේ රසය අවශ්‍ය විදිහට කැමති නම් ඔක්කොම දාගන්නත් පුළුවන්. සෝස් එක දියයි වගේ නම් ලිප තව චුට්ටක් දාලා තියන්න. එතකොට මේක උපු වෙනවා. සාමාන්‍යයෙන් එක්කෙනෙකුට අවශ්‍ය වෙන පස්ස ප්‍රමාණය ග්‍රෑම්ස් 60, 70, 80 වගේ කියලා තමයි සඳහන් වෙන්නේ. ඒත් ඉතින් ඒක එක කෙනා කන ප්‍රමාණය අනුව තමයි තීරණය කරන්න වෙන්නේ. ඔන්න දැන් හදලා ඉවරයි. මේ වගේ තවත් වීඩියෝස් බලන්න ආසයි කියලා හිතෙනවා නම් මගේ ස්පූනි ෆොකුයි channel එක subscribe කරන්න. like එකක් දාලා ඔයාලගේ අදහසුත් මට කියන්න.